ආයුබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණී ප්‍රමුඛයා සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම තරණි මේකලා යටි ගම්මන අවධානීය පුවත් සිරස්තල වෙත එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාවේ ගින්න පාලනය කරයි නවසිසිලණය කිරීමේ කටයුතු තවදුරටත් අවදානම් සහගත නැවක් මෙරටට ඇතුළු වූයේ කාගේ අවසරයෙන්ද විපක්ෂ නායක සජිත් ප්‍රශ්න කරයි ස්පුට්නික් 5 එන්නත් මාත්‍රා 50,000ක් දිවයිනට එන්නත් ලබා දීමේ ප්‍රමුඛතාවය මහනුවරට රුපියල් 5000ේ දීමනාව ලබන සතියේ ඇමතිවාසු කියයි නිරෝධායන නීති උල්ලංඝනය කළ තවත් මංගල උත්සවයක් කඩුවෙල කොරතොටින් නවගමුව පොලිසිය වටලා ප්‍රථමයෙන් දේශීය පුවත් MV එක්ස්ප්‍රෙස් නෞකාවේ ගින්න මේ වන විට පාලනය වී ඇති බව සමුර්ථීය පරිසර ආරක්ෂක අධිකාරිය පවසනවා මේ අතර නෞකාව මුහුදුපත් වීමේ දැඩි අවධානමක් පවතින අතර නැව සිසිලනේ කිරීමේ කටයුතු තවදුරටත් ක්‍රියාත්මක වෙමින් පවතිනවා ගිනිගෙනීමට ලක් වූ MV එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාවේ ගින්න මේවන විට පාලනය වී ඇති අතර නාවික හමුදාව ශ්‍රී ලංකා වරාය අධිකාරිය සහ සෙසු පාර්ශව නැව සිසිලනය කිරීමේ කටයුතු දෙකටම සිදු කරනු ලබනවා කෙසේ වෙතත් නෞකාවෙන් තවදුරටත් දුමාරය පිට වෙමින් පවතින අතර මේවන විට නැව මුහුදුපත් වීමේ දැඩි අවධානමක් මතුව තිබෙනවා යම් ආකාරයකින් නැව මුහුදුපත් වුවහොත් නැවෙහි ඇති තෙල් මුහුදට මිශ්‍ර වීමේ අවධානමක් පවතින අතර එලෙස තෙල් මුහුදට මිශ්‍ර වුවහොත් ජලජ ජීවීන්ට විශාල තර්ජනයක් කෙළවන බව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය සඳහන් කරනවා තාම සාක්ෂියක් නැහැ තෙල් පිට වුණා කියලා අපි නිරන්තර විමසිල්ලෙන් බලාගෙන සිටියා මොකද තෙල් විසිරීම කියන්නේ අපිට තව අභියෝගයක් පරිසරයට ලොකු බලපෑමක් ඇති කරනවා නමුත් මේ අවස්ථාව වෙනකන් තෙල් විසිරීමක් ගැන කිසිම සලකුණක් අපිට නැහැ මේකෙන් අපිට හිතන්න පුළුවන් එක්කෝ නැවේ තිබුණු තෙල් සියල්ලම ගිනිගෙන දැවිලා අවසන් එහෙම නැත්නම් තවම තෙල් පැල්ලම තියෙන ස්ථානෙට ගින්න ළඟා වෙලා නැහැ කියලා අපි දන්නවා මේ නැවේ යට තට්ටුවේ කෝස්ටික් සෝඩා තිබුණා ඉතින් ඒ ටික ගිනිගෙන දැවුණා වෙන්නත් පුළුවන් ඉතින් එහෙම නැතුව යම් කිසි රසායනික ද්‍රව්‍යයක් තියෙනවා නම් එම රසායනික ද්‍රව්‍ය නිසා කෙටි කාලීන බලපෑමක් වෙන්න පුළුවන්. මම කියන්නේ ඒවා ඉක්මනින් වියෝජනය වෙනවා. ප්‍රතික්‍රියාකාරී ගතිය වැඩි. ඒක නිසා කෙටි කාලීන බලපෑමක් ඒවට මත්සෙයින්ට සහ සාගරයේ සාගර ජීවීන්ට වෙන්න පුළුවන් කියලා මට විශ්වාසයක් මට හිතෙනවා. මේ අතර වෙරළට ගොඩ ගැසූ නැවෙහි බහලුම්වල තිබූ ද්‍රව්‍ය එක්රස් කළ තවත් පුද්ගලයින් 3 දෙනෙකු පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඊයේ දින අත්අඩංගුවට ගෙන අධිකරණයට ඉදිරිපත් කරන ලද පුද්ගලයින් 8 දෙනා අපමත උදාහරණ තිබෙනවා ගරු අධිකරණයේ විසින් ඔවුන්ට එරෙහිව ඉදිරියේදී නඩු පැවරීමට නියමිතව තිබෙනවා. ඒ වගේම අදාළ වීඩියෝ පට අධ්‍යයනය කරමින් මෙම භාණ්ඩ එකතු කරන ලද අනිකුත් පුද්ගලයන් පිළිබඳව අද දිනේ මෙහෙයුම් ක්‍රියාත්මක කිරීමට නියමිතව තිබෙනවා. එය අත්අඩංගුවට ගැනීමට නියමිතව තිබෙනවා. අපි ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මෙම මනුෂ්‍ය ශරීරයට අහිතකර ද්‍රව්‍ය අතපත ගෑමෙන් ස්පර්ශ කිරීමෙන් තම නිවෙස්වත රැගෙන යාමෙන් වලකින ලෙසට තවදුරටත් මේ සම්බන්ධයෙන් ශ්‍රී ලංකා පොලිසිය නෞක හමුදාව සමග එක්වි අදාළ වෙරළ කලාපේ දැනට කටයුතු කරමින් පවතිනවා මෙලෙස වෙරළට ගොඩ ගසාගෙන ආ ද්‍රව්‍ය අතර තිබූ ප්ලාස්ටික් බීම්ස් හේතුවෙන් මේවන විට වෙරළට විශාල හානියක් සිදු වී ඇති අතර මේ හේතුවෙන් කලක් ගතවන තුරු මෙහි අහිතකර බලපෑම් ඇතිවනු ඇති බවයි දර්ශනී ලහඳපුර මහත්මිය වැඩිදුරටත් ප්‍රකාශ කළේ වෙරළට නම් දැවැන්ත හානියක් සිදු වෙලා තියෙනවා විශේෂයෙන්ම නැවේ සුම්බුන් සියල්ල ගසාගෙන යෑම නිසා හානියක් සිදු වෙලා තියෙනවා වගේම නෞකාවේ ගෙනවෙත් තිබුණා හබළු වැට වගේ ප්ලාස්ටික් බීම්ස් මේ මේ මේවා समस्त वेरल तीर पुरा विसरला मेकिन लुकू वेरल दूषण खिलाती है लुकू हानिया खिलाती है හැබැයි මෙතන මේ තියෙන ප්ලාස්ටික් බීඩ්ස් සමස්තයම අපිට එකතු කරන්න බැරි වෙයි. ඒවා මේ වෙරළ තීරේ, කඩලාන පරිසරේ, ඒ වගේ තැන්වල එකතු වෙලා තියෙන පුළුවන්, නැදිලා තියෙන පුළුවන් අපිට එකතු කරන්න බැරි පරිසරවල. ඉතින් ඒවායින් අපිට
යම්කිසි කාලයක් යනකම් අහිතකර බලපෑමේ මේ අතර ගිනි ගැනීමට ලක් වූ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව සම්බන්ධයෙන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම නිවේදනයේ මහතා ප්‍රකාශ කර ඇත්තේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව ඉන්දියාවේ සිට සිංගප්පූරුව දක්වා යාත්‍රා කරමින් තිබේදී කොළඹ වරායට නාවික සැතපුම් 9කට ආසන්න මුහුදු තීරයේදී ගිනි ගැනීමට ලක්වීම පිළිබඳව අපක්ෂපාතී පරීක්ෂණයක් පැවැත්විය යුතු බවයි. එමෙන්ම මෙවැනි අවදානම් සහගත නෞකාවක් මෙරට මුහුදු සීමාවට ඇතුල්වීම අහම්බෙන් සිදුවිය හැක්කක් නොවන බවත් එසේනම් මීට අවසර ලැබුණේ කෙසේද කාගෙන්ද යන බරපතල ප්‍රශ්නය මේ වන විට පැන නැගී තිබෙන බවත් මේ මහතා වැඩිදුරටත් පවසනවා. මේ අතර ශ්‍රී ලංකා වරාය අධිකාරිය විසින් නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ MV Express නෞකාවේ කාර්ය මණ්ඩලය විසින් පසුගිය 19 වනදා රාත්‍රියේ ගුවන් විදුලි පණිවිඩයක් ඔස්සේ ශ්‍රී ලංකා වරාය අධිකාරියේ පාලන මැදිරිය අමතා පවසා තිබුණේ නෞකාව වරාය සීමාවට පැමිණෙන්නේ එදින මධ්‍යම රාත්‍රියේ බවත් ඒ කොළඹ වරායේ දියත් ප්‍රදේශයට පැමිණෙන්නේ 20 වනදා දින අලුයම බවත්ය. එම අවස්ථාවේ නැංගුරම් පොළ සූදානම් නොමැති හේයින් බහාලු මෙහෙයුම් ක්‍රියාවලියේදී සාමාන්‍යයෙන් සිදු කරන ආකාරයෙන් වරාය මුහුදු සීමාවේ නැංගුරම්ලා සිටීමට නෞකාවට අවසර ලබා දෙන ලද බවයි. එමෙන්ම එවන විටත් කිසිදු ආකාරයක විශේෂිත සිදුවීමක් පිළිබඳව ශ්‍රී ලංකා වරාය අධිකාරිය වෙත වාචිකව හෝ ලිඛිතව එම නෞකාව මගින් දන්වා නොතිබූ බවත් ශ්‍රී ලංකා වරාය අධිකාරිය පවසනවා. කාන්දෝන නයිට්‍රික් අම්ලය සහිත බහාලුවක් ගොඩබා නැවත සකස් කිරීමට අවසර ඉල්ලා හාබ මාස්ටර් වෙත නැව් නියෝජිතින්ගෙන් විද්‍යුත් පණිවිඩයක්ද ලැබෙන්නේ ඉන්පසුව බවයි ශ්‍රී ලංකා වරාය අධිකාරිය පවසන්නේ. මේ අතර නෞකාව අයත් සමාගමේ විධායක අධ්‍යක්ෂකවරයා ඊයේ දින වෙබ් අඩවියකට පවසා තිබුණේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව කටාර්හි හමාඩ් වරායට සහ ඉන්දියාවේ හසිරා වරායන් වෙත ඇතුළු වීමට අවසර ඉල්ලා සිටියද ඔවුන් අවසර ලබා නොදුන් බවයි. කෙසේ නමුත් වරාය අධිකාරියේ නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ මෙම නෞකාව කටාර්හි හමාඩ් හා ඉන්දියාවේ හසිරා වරායන් වලට පිවිස ඇතැයි වාර්තා වන අතර එහිදී බහාලු මෙහෙයුම්ද සිදු කර ඇති බවයි. එමෙන්ම කොළඹ වරායට පැමිණීමට පෙර සිදු වූ මෙම අතිමහත් ව්‍යසනය පිළිබඳව ශ්‍රී ලංකා වරාය අධිකාරිය ලෙසින් අතිශය කනගාටුවට පත්වන බවත් එම නිවේදනයේ ප්‍රකාශ කර තිබෙනවා. ශ්‍රී ලංකා විසින් ඇනෝම් කළ රුසියාවේ නිෂ්පාදිත ස්පුට්නික් 5 කොවිඩ් මර්ධන එන්නත් මාත්‍රා 50,000ක් ඊයේ කටුනායක ගුවන් තොටුපළින් දෙවයිනට රැගෙනු ලැබුවා. ශ්‍රී ලංකාව විසින් ඇනෝම් කළ රුසියාවේ නිෂ්පාදිත කොවිඩ් මර්ධන ස්පුට්නික් 5 එන්නත් මාත්‍රා 50,000ක ප්‍රමාණයක් ඊයේ රාත්‍රියේ කටුනායක බණ්ඩාරනායක ගුවන් තොටුපළ වෙත රැගෙන එනු ලැබුවා. ඊයේ රාත්‍රියේ 10:50ට පමණ එමිරේට්ස් ගුවන් සේවයේ 25-28 දරන බණ්ඩ ප්‍රවාහන ගුවන් යානයෙන් මෙම එන්නත් තොගය මෙරටට රැගෙන ආ බව අප ගුවන් තොටුපළ වාර්තාකරු ප්‍රකාශ කළා. අනතුරුව මෙම එන්නත් තොගය විශේෂ අධිශීතකරණ පහසුකම් සහිත ඖෂධ නීතිගත සංස්ථාවේ ට්‍රක් රථ මගින් ප්‍රධාන ගබඩා සංකීර්ණ වෙත රැගෙන ගියා. රුසියාවෙන් මීට පෙරද එන්නත් මාත්‍රා 15,000ක් මෙරටට ලබා දෙනු ලැබුවා. මෙවන විට මෙරට එන්නත් කරන වැඩසටහන යටතේ ඊයේ දිනේදී සයිනොෆාම් එන්නත් පළමු මාත්‍රාව පුද්ගලයන් 41,939 දෙනෙකුට සහ කොවිෂීල්ඩ් එන්නතේ දෙවන මාත්‍රාව පුද්ගලයන් 421කට ලබා දී තිබෙනවා. ඒ අනුව මෙතෙක් කොවිෂීල්ඩ් එන්නතේ පළමු මාත්‍රාව පුද්ගලයන් 925,242 දෙනෙකුට සහ එම එන්නතේම දෙවන මාත්‍රාව පුද්ගලයන් 341,962 දෙනෙකුට කට ලබා දී ඇති බවයි වාර්තා වුණේ. ඊට අමතරව ස්පුට්නික් 5 එන්නතේ පළමු මාත්‍රාව මෙතෙක් 14,984 දිනකට එන්නත් කර තිබෙනවා. දැනට ඒක සැලසුම් කරලා තියෙන්නේ මහනුවර දිස්ත්‍රික්කයට මූලික කර මේ ඒක බෙදා හැරීම සඳහා. නමුත් මේක පවතින තත්ත්වය යටතේ යම් ආකාරයකට වෙනසක් වුවහොත් තමනාසලට දැනුවත් දෙන්නම්. මේ දක්වා ලැබිලා තියෙන සැලසුමට අනුව මේක මහනුවර දිස්ත්‍රික්කයේ ලබා දීමට තමයි කටයුතු කරන්නේ. ස්පුට්නික් එන්නතේ පළවෙනි මාත්‍රාව සහ දෙවන මාත්‍රාව යන නිෂ්පාදන දෙකක්. ඒ නිසා ඒ නිෂ්පාදන දෙවන නිෂ්පාදනය වෙනම ගෙන්වා ගත යුතුයි දෙවන එන්නත ලබා දීම සඳහා. ඒ නිසා මේ පළමු එන්නත වශයෙන් ලැබෙන එන්නත් දෙවැනි එන්නත හැටියට භාවිතා කරන්න බැහැ. අවශ්‍ය පරිදි ඒ නිෂ්පාදකයන් විසින් මුලින් ලබා දුන්නු පළමු එන්නත් වලට සාපේක්ෂව දෙවැනි එන්නත් සංඛ්‍යාව ඉදිරියේදී ලබා දෙනවා ඇති. ඒ අනුව ඒ දෙවැනි එන්නත ලබා දීම ඉදිරියට කරනවා ඇති.
කොවිඩ් ආසාදිත තවත් මරණ 27ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් ඊයේ තහවුරු කළා. එම කොවිඩ් මරණ 27 අතර ඊයේ දින තහවුරු කළ කොවිඩ් මරණ 4ක් වන අතර ඉතිරි මරණ 23 මැයි 22 වනදා සිට මැයි 26 වනදා දක්වා වාර්තා වූ මරණ බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. ඒත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 1300 සීමාව ඉක්මවා ගියා. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සැලකෙන්නේ 1325ක් ලෙසයි. ඊයේ දින මෙරටින් කොවිඩ්-19 නව ආසාදිතයින් 2584 දෙනෙකු හඳුනා ගැනීමට හැකි වුණා. පුත්කලින් 2572 දෙනෙකුම වාර්තා වී තිබුණේ දේශීය වශයෙන්. ඊයේ දින හඳුනාගත් ආසාදිතයින් අතරින් වැඩිම පිරිසක් කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වී තිබු අතර එම සංඛ්‍යාව 429ක්. ඊට අමතරව ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 415ක්, කළුතරෙන් 356ක්, කුරුණෑගලෙන් 32ක්, පුත්තලෙන් 31ක්, කෑගල්ලෙන් 58ක්, රත්නපුර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 156ක්, ගාල්ලෙන් 155ක්, මාතරින් 81ක්, හම්බන්තොටින් 79ක්, නුවරඑළිය දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 162ක්, මහනුවරින් 35ක්, මාතලෙන් 81ක්, බදුල්ලෙන් 46ක්, මොනරාගලෙන් 55ක්, අම්පාරෙන් 15ක්, මඩකලපුවෙන් 68ක්, ත්‍රිකුණාමලය දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 95ක්, අනුරාධපුරින් 53ක්, පොළොන්නරුවෙන් 7ක්, මන්නාරමෙන් 11ක්, වවුනියාවෙන් 24ක්, මුලතෙව් දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 35ක්, කිලිනොච්චෙන් 29ක් සහ යාපනයෙන් ආසාදිතයින් 64ක් වාර්තා වී තිබුණා. මේ අතර නිරෝධායන නීති උල්ලංඝනය කරමින් පැවැත්වු තවත් මංගල උත්සවයක් වැටලීමට නවගම පොලිස් අපරාධ විමර්ශන අංශයෙන් නිලධාරීන් නිරෝධායන රීති ක්‍රියාත්මක වූ කාල පරිච්ඡේදය තුළ වැඩිම සංඛ්‍යාවක් එක් දිනකදී අත්අඩංගුවට ගන්න ලැබුවේ ඊයේ දිනේදී. සාමාන්‍යයෙන් සංචරණ රීතින් ක්‍රියාත්මක නොවන දිනයකදීවත් මෙතරම් ප්‍රමාණයක් අත්අඩංගුවට ගන්න ලැබුවේ නැහැ. අවිනීතව ඒ වගේම නිරෝධායන රීතිවලට පටහැනිව කටයුතු කරන ආකාරයේ ඉතාම පැහැදිලිව පෙනෙනවා මේ අත්අඩංගුවට ගැනීම වලින්. මේ පොලිසියට අත්අඩංගුවට ගැනීමට හැකි වූ සංඛ්‍යාව පමණයි. නමුත් අත්අඩංගුවට ගැනීමට නොහැකි වූ සංඛ්‍යාව මීට වඩා සිය ගුණයකින් පමණ වැඩි වෙන්නට ඉඩ තිබෙනවා. අද දිනෙත් අපි ඉතා දැඩිව නිරෝධායන රීති ක්‍රියාත්මක කරනවා. ඔබගේ සංචරණය සීමා කරන්න නිවසටම වීරැදී සිටින්න. අද දිනෙත් පොදු ප්‍රවාහන සේවා ක්‍රියාත්මක වන්නේ නැහැ. කඩසාප්පු අසා තැබෙනවා. එළඹෙන සතියේ සිට රුපියල් 5000 දීමනාව යලිත් ලබා දීමට සැලසුම් සකස් කර ඇති බව අමාත්‍ය වාසුදේව නානායකාර මහතා පවසනවා. මේ අතර මේ මාසයට අදාළ විශ්‍රාම වැටුප්, ගොවි දීවර විශ්‍රාම වැටුප් සහ වැඩිහිටි දීවනා ලබා දීම වෙනුවෙන් අද සහ හෙට යන දෙදින තැපැල් සහ උපතැපැල් කාර්යාල විවෘතව පවතිනවා. තක්කඩියට පෙරටේ ආර්ථිකය කඩා වැටෙන්න නැරලා ජන ජීවිතය බිඳ වැටෙන්න නැරලා අපි කොවිඩ් මර්ධනය කළා වැඩක් නෑ. ජන ජීවිතයත් බිඳ වැටෙන්නට නොදී ආර්ථිකයත් ඒ සඳහා පවත්වාගෙන යමින් කොවිඩ් මර්ධනයේ ක්‍රියාදාමයේ ඉන්න ඕනේ. ඒක තමයි මේ කරන්නේ. මේවා ලිහිසි තීරණ නෙමෙයි. ඒත් මේවා අතර තුලනාත්මක විදිහට විටින් විට තීරණ ගනිමින් අපිට ක්‍රියා කරන්න වෙලා තියෙනවා. මේ ආණ්ඩුවේ තියෙන හැකියාවන්, ධාරිතාවයන්, මේ අපේ තියෙන ආ වූ සෞඛ්‍ය පද්ධතියේ සීමාවන්, අපිට තිබෙන ආ වූ එන්නත් අනුම් කරගැනීමේ දුෂ්කරතාවයන්, මේ සියල්ලම අපි සැලකීමට ගත්තාම අපේ ආර්ථිකය පවත්වාගෙන යමින් ජන ජීවිතයේ බිඳ වැටෙන්නට ඉඩ නොදීම නිසා මේ ඔක්කොම එකට ගත්තාම අපේ රෙකෝඩ් එක හොඳයි. ජනතා පීඩාවට පත් වෙලා ඉන්නවා. ඔබතුමන්ලගේ සහනයක් නැද්ද? අදුම තමයි ජල බිල්පතේ සහනයක් නැහැ. රුපියල් 5000ක දීමනාවක් දීගෙන යනවා. දෛනිකව ජීවත් වීමට ඉපයීම් කරපු සියලු දෙනාට, වෙනත් ආදායම් නැති අයට, රජයේ සේවකයන් නොවන අයට මම හිතන්නේ ළමන් සුමානේ පටන් ගන්නේ රුපියල් 5000ක දීම.
මෙතර COVID-19 වසංගත ව්‍යාප්තියත් සමග දිවයින පුරා සංචරණ සීමා පැනවීම හේතුවෙන් මැයිම සිට අදාළව තැපල් කාර්යාල මගින් ගෙවීම් කටයුතු සිදු කරන විශ්‍රාම වැටුප් ගොවි දීවර විශ්‍රාම වැටුප් වැඩිහිටි දේමන සහ මහජනාධාර දේමන ලබා ගැනීමට නොහැකි වූ පිරිසට අදාළ දේමන ලබා ගැනීම සඳහා අද සහ හෙට යන දෙදින පෙරවරු 9:30 සිට පසුරු 2 දක්වා තැපල් සහ උප තැපල් කාර්යාල විවෘතව තිබෙන බව තැපල්පති රංජිත් ආරියරත්න මහතා නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා. කොවිඩ් මර්ධන ඉන්නත් කරණීය පිළිබඳ පක්ෂ විපක්ෂ දේශපාලකයන් පළ කළ අදහස් කීපයක් දැන් තාල ප්‍රමාණයක් මේ වෙනකොට ඉන්නත් ගණන්ලා තියෙනවා. ඉන්නත ලබා දීමේ වැඩසටහන දැන් තාම කඩනමින් කරාන යනවා. අනුරාධපුර දිස්ත්‍රික්කයේ තඹුත්තේගම ආර්ථික මධ්‍යස්ථානයේ වෙළඳ මහත්වරුන්ට ඒ වගේම එහි අනේන ගොවි මහත්වරු ආරක්ෂාකරනද ඒ අවශ්‍ය වැඩපිළිවෙල ක්‍රියාත්මක කරා. ඒ වගේම ඉදිරියේදී ශ්‍රේෂ්ඨ නිලධාරීන් සඳහා මේව ඉන්නත ලබා දෙන්න කටයුතු කරනවා. පළවෙනි රැල්ලේදී මොකද කරේ? තරුණ තරුණියන්ට කිව්වා වගා කරන්න කිව්වා. දෙවෙනි රැල්ල එනකොට පැණියක් අඳුනලා දීලා පැණියට සාදික්කා කරපිඤ්ඤා එකතු කරන්න මේ තරුණ තරුණිය එකතු කරගෙන ගියා. මේ රටේ මේ තුන්වෙනි රැල්ලත් සමග කියනවා හැඳන් අදණ්ඩ තවත් මුලා කිරීමේ වැඩකට ගෙනියන අපේ තරුණ තරුණියෝ මේ අඳන් ටික අදලා ඉස්සරහට කොවිඩ් වලින් නැති වෙන කර්තියට මිනි පෙට්ටිය අදන්ට මේ තරුණ තරුණියෝ පාවිච්චි කරන එක තමයි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. මේ රටට ඩොලර් රුපියල් අදෙන වතුකරයේ සිටින ඒ වතු ජනතාවට ඒ වතු කම්කරුවන්ට මේ වැක්සින් එක ලබා දීම පිළිබඳ විශේෂ වැඩසටහනක් මේ රජය මේ වන්නට ඕනේ ප්‍රමුඛත්වය දෙනකොට ප්‍රභු පලන්තිය බලන්නේ නැතුව ලිවරු බලන්නේ නැතුව විශේෂයෙන්ම අවශ්‍යතාවය තියෙන ඒ කණ්ඩායමට ඒ අවස්ථාව ලබා දෙන්නට කටයුතු කරන්න එක එක්කෙනා කියන විදියට එන්නත් කරණේ කරන්න නෙවෙයි සහ එන්නත් ලබා දීම නෙවෙයි ක්‍රියාත්මක වෙන්න ඕනේ ජනාධිපතිතුමාත් ඒ වගේම කොවිඩ් මර්ධන කමිටුවත් තීරණය කරපු යම්කිසි වැඩපිළිවෙලක් තියෙනවා නම් අන්න ඒ වැඩපිළිවෙල අනුව තමයි යන්න ඕනේ. දැන් අද අපිට පැහැදිලිව පේනවා සමහර ඇතුළෙම ඉඳගෙන එක්කෙනෙක් දෙන්නෙක් මේ සම්බන්ධව මේ කකුලෙන් අදින සහ ඒ වැඩපිළිවෙල හරියට උඩින් ක්‍රියාත්මක කරන වැඩපිළිවෙල පල්ලෙහාට ගෙනීමේදී යම් යම් අපහසුතාවයන් ඇති කරලා තියෙනවා. අපි හැමෝම නිල් පාට රතු පාට කොළ පාට කණ්ණාඩි වලින් එහෙම බලන්නේ නැතුව පක්ෂ දේශපාලනේ පැත්තකට දාලා පොදුවේ ඉඳගෙන වැඩ කටයුතු කරොත් බොහොම හොඳයි. නැත්තම් ඉතින් අපිට විශාල මහනුවරකට අතවනන තත්වයකට තමයි පත් වෙන්න සිද්ධ වෙන්නේ. මල අපද්‍රව්‍ය පිටාර ගැලීම හේතුවෙන් පීඩාවටපත් මෝදරගල ප්‍රදේශයේ ජනතාව පිළිබඳවයි මේ තොරතුරු. පානතුර වැකඩ බටහිර ග්‍රාම නිලධාරි වසමට අයත් මෝදරවිල සුනාමි ගම්මානයේ ජනතාව මෙවන විට බරපතල සෞඛ්‍ය ගැටලුවකට මුහුණ පා තිබෙනවා. ඒ සිය වැසිකිලි උතුරා එම අපචලයේ පිටතට ගලා ඒම හේතුවෙන්. අර යන්නේ අලමාර්ගයට යන්නේ ඔක්කොම. මෙම ගම්වාසීන් පවසන්නේ දැනට මාසයක පමණ කාලයක සිට තමන් මෙම ගැටලුවට මුහුණ පා සිටින බවයි. ඉන්න බෑ මේ අර යහ පැත්තට ගිහිල්ලා වටේම උතුරලා තියෙන මේවා. කවුරක්වත් එන්නෙත් නෑ මේවා බලන්න. මේ උතුරල යනවා මේ නැන්නේ රැස්සෙලා මම බැස්සනේ පල්ලහැට මේ සුද්ධ කරලා දාලා යවන්නේ. කවුරක්වත් පියවරක් ගන්න නෑනේ මේකේ මේ මන්ත්‍රී කෙනෙක්ත් ඉන්නවා මේ වත්තේ. පීඑච්ආයි මාත්‍ර කිව්වා මෙයා ඉදන් කියනවා පස්සේ බලමුයි කියලා. එමෙන්ම මේ හේතුවෙන් ඔවුන්ගේ දරුවන් නිතර රෝගාබාධ වලට ලක්වන බවත් ප්‍රදේශය පුරා පැතිර යන දුර්ගන්ධය නිසා සිය නිවාස ජීවත්වයේ නොහැකි තත්වයකට පත්ව ඇති බවත් ඔවුන් වැඩිදුරටත් සඳහන් කළා. මේ ඔක්කොම තියෙන ටොයිලට් වතුර මේ පොඩි උන් භාගන අනිත් එක මේ ගෙවල් වල උරස්ස දාලා තියෙන මෙතන කුසිය තියෙනෙත් එතන ඉතින් එන්නේ සුයාගෙන කණේ ඔක්කොම ජරාව පණුව හීටන් ඉන්න මේ මිනිස්සු ලෙඩ වුණාට පස්සේ කවුද මේ වල වක්තියන් මේ මහින්සක ජනතාව මේ දුක් විඳින්නේ. දැන් බලන්න සල්ලි ගන්නවා මේ රජයෙන් අපේ වතුර පොඩ කරන්ට් එකට මේ ජලය කියලා ගන්න මේගොල්ලෝ මේවා සුද්ධ කරනවා කියලා මාසික සැරේ මේ කිසිම දෙයක් මේව කරන්නේ නැහැ. ජනතාව මෙම ගැටලුව හේතුවෙන් දැඩි ලෙස පීඩාවට පත්ව සිටින අතර ඔවුන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ මෙය තවත් බරපතල සෞඛ්‍ය ගැටලුවක් බවට පත් නොකර ඒ සඳහා කඩිනමින් විසඳුමක් ලබා දෙන ලෙසයි. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත් වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්ක වලත් විටින් විට වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා.
බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත් වලත් ගල්ල සහ මාතර යන දිස්ත්‍රික්ක වලත් විටින් විට වැසි ඇතිවීමේ හැකියාව පවතින බව කලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. එසේම සබරගමුව පළාතේත් මහනුවර සහ නුවරඑළිය දිස්ත්‍රික්ක වලත් ඇතම් ස්ථානවලට මිලිමීටර් 50ක පමණ තරමක තද වැසි ඇතිවිය හැකි බවයි වාර්තා වුණේ. ඌව පළාතේත් අම්පාර සහ මඩකලපුව යන දිස්ත්‍රික්ක වලත් ස්ථාන කිහිපයක අද සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි. මධ්‍යම කඳුකරයේ බටහිර බැවුම් ප්‍රදේශවලට තවදුරටත් ඇදහැලෙන අධික වර්ෂාව හේතුවෙන් අඹගමුව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ස්ථාන කිහිපයකම නායාමී අවධානමක් පවතින බව නුවරඑළිය ආපදා කළමනාකරණ ඒකකයේ සහකාර අධ්‍යක්ෂ රංජිත් අලහකෝන් මහතා ප්‍රකාශ කළා. හැටන් බස් නැවතුම්පොලේ පෞද්ගලික බස් රථ ගාල් කරන ස්ථානයට ඉහළින් හැටන් ගාමිණීපුර ප්‍රදේශයෙන් පස් කන්දක් ඒ පසුරුවේ මෙලෙස කඩා වැටී තිබුණා. බලංගොඩ හරහා හමගිය දැඩි සුළං තත්වයක් හේතුවෙන් මාමල්ගහ කුරුපණවල සහ මෙගොඩ වලේබොඩ ප්‍රදේශවල නිවාස රැසකට මෙලෙස හානි සිදු වී තිබුණා. දැන් රටවට අපවත් කීපයක් කෙටියෙන් උතුම් සම්බුදු තෙමකළු සැමරීම නිමිති කර කරමින් නවල ජනාධිපති බාලිකා විද්‍යාලයේ විදුහල්පතිනිය ඇතුළු ආචාර්ය මණ්ඩලය මෙවර ඔන්ලයින් වෙසක් කලාපයක් සංවිධානය කර තිබුණා. එක ශ්‍රේණිය සිට 13 ශ්‍රේණිය දක්වා සිසුන් මෙම භක්ති ගීත වැඩසටහන සඳහා සහභාගී වුණා. විසකුලල නිමිත්තෙන් ශ්‍රී ලංකා යුද හමුදා මූලස්ථාන පරිශ්‍රය සහ එයවට අලංකාර කර තිබුණේ මේ ආකාරයෙන්. අඟුනුගල කබරගල විජේසිරි වර්ධනාරාමේ සාමණේර භික්ෂුන් වහන්සේලා දෙනමක් විසින් වෙසක් කූඩුවක් නිර්මාණය කර තිබුණා. මෙම වෙසක් කූඩුව උසින් අඩි 12ක් පමණ වන අතර පරිවාර කූඩු 20කින් පමණ සමන්විත වනවා. මෙම කූඩුව නිර්මාණය කිරීමට සති 3කට අධික කාලයක් වැය වී ඇති බවයි වාර්තා වුණේ. බෝපත්තලව රජයේ සත්ව ගොවිපල්ලේ පදිංචි එකම පවුලේ සමාජිකයන් 5 දෙනෙකු විසින් මානා පන්කොටු සහ කොහුලනු උපයෝගී කර ගනිමින් වෙසක් පහන් කුඩුවක් මෙලෙස නිර්මාණය කර තිබුණා. අවධානීය විදේශ පුවතක් වෙතයි. සිවුමන වරටත් සිරියාවේ ජනාධිපති ධුරයට බෂාර් අල් අසාද් තේරීපත් වී තිබෙනවා. එම පුවතත් සමගින් සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය අවසන්. වැඩිදුර ප්‍රවෘත්ති සඳහා පිවිසෙන්න www.sethanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. යළිත් හමුවෙමු සවස 6 අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.